පොඩි උදව්වක් කරන්න බැරිද? ආ? ආ? මට රුපියල් 100ක් අඩුයි 100ක් දෙන්න බැරිද? මගේ පර්ස් එක නැතිලා ගමට යන්න විදියක් නෑ නේ. නෑ මේ මමත් දැන් ඉල්ලගෙන මෙතනින් ඉල්ලලා අරගෙන තමයි මම බිස්නස් කරන්නේ. මට රුපියල් 20ක් දෙන්නකෝ එහෙනම්. අවුරුද්දක් ආ? 20ක් නම් දෙන්න. 20ක්. ආ? 100ක් දෙන්න අමාරුද? අමාරු. මේක දැන් එයාට ගෙවන්න එපායි. ආ එහෙමද? ආ එහෙනම් ඔයාට මගේ ගාන. අලුත් අවුරුද්ද කන්න. ආ හරි. ඔයා මට 20ක් දුන්නානේ. ආ. සතුටු වෙයිද? සතුටු. ආ? ආ. හරි නේද? තව මගේ මොන හරි ඕනේද? නෑ නෑ. ආ? ඇති. හරි දැන් ඔක මොනවද ඔයා කරන්නේ? ආ? මොනවද කරන්නේ? මම ලෙඩෙක් නේ මීමැසි මුරකාරයෙක් නේ. ඔව්. මෙහෙට ඉඳලා මේ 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 වගේ සුළු සුළු දේවල් විකුණලා තමයි ජීවත් වෙන්නේ. ඔව්. මීමැසි මුරකාරයෙක් නේ මම. ආ හා ඇඳුමක් ගන්න නැද්ද අද? ආ ඇඳුම තියෙනවා. ආ? අලුතෙන් ගත්ත එකක් තියෙනවා. තියෙනවද? ඔව්. ආ. ඔයා මට 20ක් දුන්නා. පහක් දාන්න. හරි. ඔව්. සතුටු වෙනවා ඉන්නේ නේ? ඔව්. එහෙනම් අපි යනවා ඈ. ඔව් හරි. මේ?